සුබ දවසක් UX Seed එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම. අද වීඩියෝ එකෙන් අපි බලමු කවුද මේ user experience designer කෙනෙක් කියන්නේ සහ මොකක්ද එයාලගේ project එකට තියෙන impact එක කියලා. ඒ වගේම අද වීඩියෝ එකෙන් අපි user experience designers ලා ගැන, එහෙමත් නැත්නම් user experience designing ගැන අපේ සමාජයේ තියෙන වැරදි අවබෝධයන් කිහිපයක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේ හැම දෙයක් ගැන වටිනා තොරතුරු ගොඩක් දැනගන්න අදත් එකතු වෙන්න. මේ UX Seed. මුලින්ම අපි බලමු මොකක්ද මේ user experience designing කියන්නේ කියලා. මොකක් හරි දෙයක් පාවිච්චි කරන කෙනෙක්ට අපි කියනවා පරිශීලකයෙක් කියලා. එහෙමත් නැත්නම් user කෙනෙක් කියලා. ගොඩක් අය මේ user සහ customer කියන දෙන්න අතර පොඩි පටලැවිල්ලක් තියාගෙන ඉන්නවා. customer කෙනෙක් කියලා කියන්නේ ඔයාගේ product එක හරි service එක හරි මිලදී ගන්න කෙනා. හැබැයි ඔයාගේ product එක හරි service එක හරි මිලදී ගන්න කෙනා. එහෙමත් නැත්නම් ඔයාගේ customer මේ product එක හරි service එක හරි පාවිච්චි කළ යුතුයි කියලා එකක් නැහැ. ඒක පාවිච්චි කරන්නේ වෙනත් කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට මිලදී ගන්න කෙනා කවුරු වුණත්, මිලදී ගන්න කෙනා අපි කස්ටමර් එහෙම නැත්නම් පාරිභෝගිකයා කියලා කියනවා. මිලදී ගන්න කෙනා කවුරු වුණත් ඔයාගේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක හරි පාවිච්චි කරන කෙනා. එහෙමත් නැත්නම් මේක ඇප් එකක්, සිස්ටම් එකක්, මැෂින් එකක් ඕනම දෙයක් වෙන්න පුළුවන්. මේ කොයි දේ වුණත් පාවිච්චි කරන කෙනාට අපි කියනවා පරිශීලකයා එහෙමත් නැත්නම් යූසර් කෙනෙක් කියලා. මේක පාවිච්චි කරන කෙනාට ඒ දේ පාවිච්චි කරද්දී යාට දැනෙන දෙයක් තියෙනවානේ. එහෙමත් නැත්නම් මේ ආයක පාවිච්චි කරද්දී එයා අත්විඳින අත්දැකීම එක්ස්පීරියන්ස් එක මෙන්න මේකට තමයි අපි කියන්නේ user experience කියලා. හැබැයි අපි බොහෝ විට මේ user experience ගැන කතා කරන්නේ digital products වලදී. අපි එහෙම තමයි ගොඩක් තැන්වල දකින්නේ. හැබැයි මේක digital product එකක්ම වෙන්න ඕනේ නැහැ. ඔයාගේ භාණ්ඩය හරි සේවාව හරි පාවිච්චි කරන කෙනෙක්ට ඕනම user කෙනෙක්ට ඒක පාවිච්චි කරද්දී යාට අත්දැකීමක් තියෙනවා. ඒකට ඒ අත්දැකීමට අපි කියනවා user experience කියලා. ඉතින් මේ කියන user experience එක තියෙන්නේ ඔයගොල්ලන්ට මේ කියන කතාවත් එක්ක තේරෙනවා ඇති. මේක පාවිච්චි කරන කෙනාගේ නැත්නම් පරිශීලකයාගේ පැත්තේ තමයි මේ කියන user experience කියන දේ තියෙන්නේ. ඕනම භාණ්ඩයක් හරි සේවාවක් හරි නිෂ්පාදනය කරද්දී මේ දේවල් නිෂ්පාදනය කරන්නේ ඒක පාවිච්චි කරන පරිශීලකයාට ඒ දේ හරහා මොකක් හරි දෙයක් වඩා පහසුවෙන් කරගන්න අරමුණු කරගෙන. හැබැයි ඉස්සර කාලේ නම් මේ භාණ්ඩ හා සේවා නිෂ්පාදන ක්‍රියාවලියේදී මේ ගැන ලොකු තැකීමක් කළේ නැහැ. මොකද ඒ කාලේ බොහෝ දේවල් මිනිස්සු කරේ අතින්. එහෙමත් නැත්නම් මැනුවලි. මේ දේවල් ඔටෝමේට් කිරීමම එහෙමත් නැත්නම් ඊට වඩා පහසුවෙන් අඩු ශ්‍රමයක් යොදලා ඉටු කරගන්න හැකියවීමම ඒ අදාළ නව නිෂ්පාදනයට ලොකු වැලියු එකක් ඇඩ් කරා. කාර්මික විප්ලවයත් එක්ක භාණ්ඩ හා සේවා නිෂ්පාදන ක්‍රියාවලිය ඇතිවෙච්ච ලොකු පිබිදීමත් එක්ක ඒ කාලේ හැමෝම වගේ උත්සාහවන්ත වුණේ අනිත් අය නොකරපු විදිහේ නව සොයා ගැනීමක් අලුත් දෙයක් ලෝකයට දායාද කරන්න තමයි ඒ කාලේ නිර්මාණකරුවන් වැඩිපුර පෙළඹුණා. ඒ හින්දා මුල් කාලයේදී ඒ වගේ නිර්මාණයක් කිරීමම ඒ නිර්මාණකරුවා ලබන විශාල ජයග්‍රහණයක් විදිහට තමයි දැක්කේ. හැබැයි මේ නිර්මාණ හැම එකක්ම එකපාරෙන් 100%ක්ම සාර්ථක වුණේ නැහැ. මේ භාණ්ඩ හා සේවා පාවිච්චි කරන්න ඒවයි විවිධ ගැටලු ඇති වෙන්න පටන් ගත්තා. මේකත් එක්කම නිර්මාණකරුවන්ට හිතෙන්නට පටන් ගත්තා ඒ අය මොන අරමුණක් ඇතිව මේ භාණ්ඩ හා සේවා නැත්නම් මේ නිර්මාණ නිෂ්පාදනය කරත් ඒවා පාවිච්චි කරන පරිශීලකයාට වඩා පහසුවෙන් ඒ කාර්යය ඉටු කර ගැනීමට නම් යම්කිසි ක්‍රමවේදයකට අනුව මේ දේ ගැන විශේෂයෙන් හිතලා බලලා යම්කිසි සැලසුමකට අනුව මේ දේවල් නිෂ්පාදනය කරන්න ඕන කියන අදහස ඔවුන්ට ඇති වුණා. ඒ වෙළඳපොලේ තියෙන තරංකාරීත්වය එන්නම වැඩිවීමත් එක්කම මේ හැම කාර්යයක්ම වගේ පහසුවෙන් වඩා පහසුවෙන් කරගන්න පුළුවන් නිර්මාණ නැත්නම් නිෂ්පාදන වෙළඳපොළට ගලාගෙන ඉන්න පටන් ගත්තා. අන්න එතකොට එකම විදිහේ තිබිච්ච නිෂ්පාදන අතරින් සමහරක් ඒවා වඩා ප්‍රචලිත වුණා, සමහරක් ඒවා අසාර්ථක වුණා. හැබැයි මෙන්න මේ කියන වෙළඳපොළ තරංකාරීත්වය එන්න වැඩිවීමත් එක්කම නිෂ්පාදනකරුවන්ට සිද්ධ වෙනවා තමන්ගේ භාණ්ඩයෙන් හෝ සේවාවෙන් සිද්ධ වෙන ප්‍රධාන කාර්යයට විතරක් සීමා වෙන්නේ නැතුව තමන්ගේ වෙළඳපොලේ ඉන්න තරඟකරුවන් දිහා බලලා ඊට වඩා පහසුවෙන් වඩා ලේසි විදිහකට මේ කාර්ය කරගන්න පරිශීලකයාට පුළුවන් වෙන විදිහට කොහොමද මගේ නිෂ්පාදනය, කොහොමද මගේ භාණ්ඩය හෝ සේවාව වෙළඳපොළට ගෙනියන්නේ කියන කාරණාව ගැන ඒ අය විශේෂයෙන් හිතන්න පටන් ගත්තා. අද වෙනකොට මෙන්න මේ කියන වෙළඳපොළ තරංකාරීත්වය කොයිතරම්ද කියලා කියනවනම් අද වෙනකොට අපට තවත් කෙනෙක් නොකරපු විදිහේ නව නිෂ්පාදනයක් හොයාගන්නට බැරි තරම්.
මේ වෙනකොට අපේ ලෝකයේ දැනට තියෙන්නේ එක්ස්පීරියන්ස් ඩ්‍රිවන් ඉකොනොමි එක. ඒ කියන්නේ තව දුරටත් මිනිස්සු භාණ්ඩයක් හරි සේවාවක් හරි මිලදී ගන්න මුදල් වියදම් කරන්නේ ඒගොල්ලන්ට ඒ නිෂ්පාදනයෙන් ලැබෙන තෘප්තිමත්භාවය. එහෙම නැත්නම් ඒකෙන් ලැබෙන පොසිටිව් එක්ස්පීරියන්ස් එක ගැන හිතලා. මේ හින්දා අද වෙනකොට මේ නිර්මාණකරුවන්ට සිද්ධ වෙලා තියෙනවා තමන්ගේ මොකක් හරි භාණ්ඩයක් හරි සේවාවක් හරි නිෂ්පාදනය කිරීමේදී මේ අවසාන නිෂ්පාදනය පරිශීලකයාට කොයිතරම් හොඳ පොසිටිව් එක්ස්පීරියන්ස් එකක් කොයිතරම් තෘප්තිමත් භාවයක් ඒකෙන් ලැබෙනවාද කියන එක ගැන විශේෂ සැලකිල්ලක් දක්වන්න. එතකොට අපි මේ කතා කරන්නේ මොකක් හරි ඩිජිටල් ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ සිස්ටම් එකක්, ඇප්ලිකේෂන් එකක්, සොෆ්ට්වෙයාර් එකක්, මැෂින් එකක්. මෙන්න මේ කියන දේවල් වලදී වුණත් අපිට සිද්ධ වෙනවා මේ කියන නිෂ්පාදන ක්‍රියාවලිය කොච්චර සංකීර්ණ වුණත් අඛණ්ඩව මේ කියන නිෂ්පාදනයෙන් එන ප්‍රතිඵලය අවසානයේ මේක පාවිච්චි කරන පරිශීලකයාට වඩා හොඳ අත්දැකීමක් වඩා හොඳ තෘප්තියක් ඒ අයට ලැබෙනවාද කියන එක ගැන නිරන්තරයෙන් විමසිලිමත් වෙන්න නිෂ්පාදන ක්‍රියාවලිය අතරතුරදී පවා. මේ සම්පූර්ණ නිෂ්පාදන ක්‍රියාවලිය අතරතුර මේ නිෂ්පාදනයෙන් පාවිච්චි කරන පරිශීලකයාට ලැබෙන අත්දැකීම නිරන්තරයෙන්ම ඇසෙස් කරන්න, ඇනලිස් කරන්න සහ මේ නිෂ්පාදනය තෘප්තිමත් නිෂ්පාදනයක් විදිහට පාරිභෝගිකයා අතට පත් කරන ක්‍රියාවලියට මූලිකත්වය දීලා කටයුතු කරන කෙනෙක් තමයි මේ user experience designer කෙනෙක් කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලොන්ට මේ කතාවත් එක්ක තීරණය ඇති ඒ වගේ රෝල් එකක් කොයිතරම්නම් ලොකු ඉම්පැක්ට් එකක් ඕගොල්ලෝගේ ප්‍රොජෙක්ට් එකට අරගෙන එනවද කියලා. IT ෆීල්ඩ් එකේ ඉන්න ගොඩක් අය හිතාගෙන ඉන්න දෙයක් තමයි ගොඩක් වෙලාවට මේ user experience designer කෙනෙක් ඕන වෙන්නේ තමන්ගේ project එක ඇතුලේ. ඒ කියන්නේ තමන්ගේ application එකේ මොනවා හරි interface level එකේ design change එකක් කරගන්න අවශ්‍යයි නම් මොනවා හරි layout design එකක් කරගන්න තියෙනවා නම් අන්න ඒ වෙලාවට තමයි user experience designer කෙනෙක් ඕන වෙන්නේ කියලා. මේක හින්දාම ගොඩක් අය specifically user experience designer කෙනෙක්ට තමන්ගේ project එක ඇතුලේ budget එක allocate කරන්නෙම අර කිව්ව විදිහේ මොනවා හරි layout change එකක් එහෙම නැත්නම් design task එකක් තමන්ගේ project එක ඇතුලේ තියෙනවා නම් විතරයි. හැබැයි ඇත්තම කතාව ගත්තොත් user experience designer කෙනෙක්ට ඔයාගේ project එක වෙනුවෙන් මේ interface designing කියන කාරණාව අහුවහම contribute කරන්න පුළුවන් තව වටින ගොඩක් පැති තියෙනවා. ඒ අතරින් මේ application එකේ interface designing එක කියලා කියන්නේ එක දෙයක් විතරයි. ගොඩක් වෙලාවට user experience designers ලට ඒගොල්ලොන්ගේ මේ subject එක ඉගෙන ගන්නදී ඒගොල්ලොන්ගේ subject knowledge එක ඇතුළෙම අන්තර්ගත වෙනවා මේ problem solving thinking pattern එකක් ගැන විශේෂයෙන් අධ්‍යයනය කරන්න. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේ නිෂ්පාදනය පාවිච්චි කරන කෙනාගේ perspective එකෙන් දේවල් දිහා බලලා. මොකද මේ ගොඩක් වෙලාවට අපේ application එක හෝ අපේ product එක හරි service එක හරි පාවිච්චි කරන usersලා feedback විදිහට දෙන්නේ Tamanට ඒ ගැන හිතෙන දේ. එතකොට මේ ප්‍රශ්නේ හින්දා කෙනෙක් සමහර වෙලාවට මට මෙන්න මේක මේ විදිහටම ඕන කියලා ඉල්ලුවත් සමහර වෙලාවල් වලදී ඒක ඒ ප්‍රශ්නෙට උත්තරේ නෙවෙයි වෙන්න පුළුවන්. ඒක ඒ කියන යූසර්වත් සමහර ලාවට මේ මොහොතේම දැනෙන්නත් පුළුවන්. උදෙන් තව සමහර අවස්ථා තියෙන්න පුළුවන් වාගේ කස්ටමර් එහෙම නැත්නම් වාගේ යූසර්ස්ලා ඉල්ලනවා අපිට මෙන්න මේ දේවල් ඕන කියලා. හැබැයි බිස්නස් එකේ ඔයාගේ ඔබ්ජෙක්ටිව්ස් ටික ගත්තොත් එහෙම ඒක ඊට වඩා ටිකක් පරස්පර විරෝධී වෙනත් ඉලක්ක ටිකක් තමයි ඔයාට තියෙන්නේ. ඔන්න ඔය වගේ වෙලාවල් වලදී මේ කියන අපේක්ෂා දෙක එකට කන්ෆ්ලික්ට් වෙන්න පුළුවන්. මේ වගේ වෙලාවකදී user experience designer කෙනෙක්ගෙන් ඔයාට ලොකු වැඩක් ගන්න පුළුවන්. මොකද ඒගොල්ලොන්ගේ දැනුමට අන්තර්ගත වෙනවා කොහොමද මේ වගේ කස්ටමර්ගේ පැත්තෙන් සහ බිස්නස් එක පැත්තෙන් කියන දෙපැත්තෙන්ම දේවල් දිහා බලලා දෙකම මැද තැනකට බැලන්ස් එකක් තියෙන තැනකට කොහොමද මේක ගේන්නේ කියන එක අඳුරගන්න ඕන කරන ප්‍රැක්ටිසස් වෙන්න පුළුවන්, එක්සර්සයිස් වෙන්න පුළුවන්, ඇනලිසිස් වර්ග වෙන්න පුළුවන්. මේ වගේ විවිධ ක්‍රමවේදයන් ගැන ඒගොල්ලෝ දැනුවත් වෙලා ඉන්නවා. ඒ නිසා ඕගොල්ලෝගේ ප්‍රොජෙක්ට් එකේ ඩිසයිනින් ලෙවල් එකට එන්නත් කලින් තියෙන කස්ටමර් චැලෙන්ජස් රිසෝල්ව් කරගන්න යූසර් එක්ස්පීරියන්ස් ඩිසයිනර්ස් ලාගෙන් ලොකු සපෝට් එකක් ඕගොල්ලෝගේ ප්‍රොජෙක්ට් එකට ගන්න අවස්ථාව තියෙනවා. මේකත් දැන් මේ IT ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක්ම කොමන්ලි දකින්නට ලැබෙන ප්‍රොබ්ලම් එකක්. user experience designing කියන concept එක ගොඩක් ජනප්‍රිය වීමත් එක්කම අපිට දැන් අන්තර්ජාලයේ ඕනතරම් හම්බෙනවා විවිධ අවස්ථාවන් වලදී භාවිතයට පහසු වෙන විදිහට කලින් හදපු pre-designed templates.
මේවා රෙෆරන්ස් කරගෙන කරන ප්‍රොජෙක්ට්ස් ගොඩක් තියෙනවා සහ ප්‍රොජෙක්ට්ස් වල ඩිසයිනින් ෆේස් එකේදී මේ වගේ දේවල් රෙෆරන්ස් විදිහට පාවිච්චි කිරීමෙන් ඩිසයිනින් වලට ලොකු සපෝට් එකක් කරගන්න පුළුවන් අවස්ථා තියෙනවා. මම මේක වැරදි කියනවා නෙවෙයි. හැබැයි මේ රෙෆරන්ස් ටෙම්ප්ලේට් ඉන්ඩස්ට්‍රි එකේ වැරදි විදිහට මිස්යූස් වෙන අවස්ථා ඕන තරම් තියෙනවා. මොකද මේ දේවල් තියෙන හින්දා කෙනෙක් හිතන්න ගන්නවා ආරයිට් මේ තියෙන්නේ ඒ ස්ක්‍රීන් එක මේක අරගෙන අතට දැම්මම ප්‍රශ්න ඔක්කොම විසඳෙනවා කියලා. හැබැයි හැම වෙලේම ඕක ඒ විදිහටම වෙන්නේ නැහැ. ඒක ඩිපෙන්ඩ් වෙනවා ඒ අදාළ ස්ක්‍රීන් එක ඔයාගේ ප්‍රොඩක්ට් එකේ කොච්චර ක්‍රිටිකල් තැනකද තියෙන්නේ කියන එක මත. ඒ හින්දා ටෙම්ප්ලේට් එකේ තිබිච්ච ස්ක්‍රීන් එක ගෙනල්ලා ඔයාගේ ප්‍රොජෙක්ට් එකට දැම්මා කියලා 100%ක්ම ඒකෙන් ඔයාගේ කස්ටමර්ට හරි එහෙම නැත්නම් තියෙන ප්‍රොබ්ලම් එකට යූසර්ස්ලට ඒක 100%ක්ම අලයින් වෙන්නේ නැති වෙන්න පුළුවන්. හොඳම දේ තමයි ඔයා ප්‍රොජෙක්ට් එක ඇතුලේ ඔයා එහෙම දෙයක් කරනවා නම් සහ ඒක කරන්නේ ඔයාගේ ප්‍රොජෙක්ට් එකේ යූසර් එක්ස්පීරියන්ස් ඩිසයිනර් කෙනෙක් නැතුව නම් අඩු ගානේ ඒ ගැන හොඳට ස්ටඩි කරලා තියෙන ඒ ගැන සබ්ජෙක්ට් නොලෙජ් එකක් තියෙන කෙනෙක්ගෙන් අදහසක් අරගෙන කොයිතරම් දුරකට ඔයාට ටෙම්ප්ලේට් එක යූස් කරන්න පුළුවන්ද සහ කොයි ලෙවල් එකේදී ඔයාට වෙනස් විදිහට දේවල් ඩිසයින් කරන්න වෙනවද කියන එක ගැන අදහසක් කලින්ම අරගෙන තියාගන්න ඕනේ. ඉන්ඩස්ට්‍රි එකේ තියෙන තවත් ලොකුම මිත් එකක් තමයි තමන්ගේ ප්‍රොජෙක්ට් එකේ යූසර් එක්ස්පීරියන්ස් ඩිසයිනර් කෙනෙක් හයර් කරලා තියෙද්දී ඔයාගේ ප්‍රොඩක්ට් එකේ යූසර් එක්ස්පීරියන්ස් එක හොඳ වෙනවා කියන කාරණාව. මොකද යූසර් එක්ස්පීරියන්ස් කෙනෙක් ටීම් එකේ ඉඳපු පළියට මේන් වෙන්නේ නැහැ. ඒකෙන් ඔයාගේ ප්‍රොඩක්ට් එකේ එක්ස්පීරියන්ස් එක ඉම්ප්‍රූව් වෙනවා කියලා. හේතුව ප්‍රොඩක්ට් එකේ හොඳ යූසර් එක්ස්පීරියන්ස් එකක් මේන්ටේන් කරන එක යූසර් එක්ස්පීරියන්ස් ඩිසයිනර්ගේ විතරක් රෙස්පොන්සිබිලිටි එකක් නෙවෙයි. ඒකට මුළු ටීම් එකම කොමන්ලි රෙස්පොන්සිබල් වෙන්න ඕන. යූසර් එක්ස්පීරියන්ස් ඩිසයිනර් කෙනෙක්ට කරන්න පුළුවන් වෙන්නේ දෙයක් මොකක් හරි ප්‍රොබ්ලම් එකක් රිසෝල්ව් කරගන්න හරි විදිහට මොකක්ද කරන්න ඕන ක්‍රියාපටිපාටිය කියන එක ගැන ටීම් එකට පොඩි ගයිඩන්ස් එකක් දීම පමණයි. ඇත්තටම ඔයාගේ ප්‍රොඩක්ට් එකේ යූසර් එක්ස්පීරියන්ස් එක හොඳ වෙන්න නම් ඔයාගේ ප්‍රොජෙක්ට් එක ඇතුලේ ඒ අදාළ UX process එක හරි විදිහට follow වෙන්න ඕන. එහෙම නැතුව නමට user experience designer කෙනෙක් ඔයාගේ project එක ඇතුලේ හිටියා කියලා ඔයාගේ product එකේ experience එක නම් better වෙන්නේ නැහැ. project එක ඇතුලේ customers ලාගෙන් කතා කරලා customers ලාගෙන් feedback collect කරගෙන ඒ feedback analysis කරලා ඒකට අවශ්‍ය කරන user research තියෙනවා නම් ඒ research කරන්න time එකක් allocate කරලා ඒ දේවල් practice එකක් විදිහට project එක ඇතුලේ කරනවා නම් විතරයි අපිට වඩා හොඳ කන්ෆිඩන්ස් එකක් තියාගන්න පුළුවන් අපේ ප්‍රොඩක්ට් එකෙන් හොඳ යූසර් එක්ස්පීරියන්ස් එකක් කස්ටමර්ස්ලට එහෙම නැත්නම් යූසර්ස්ලට ලබා දෙනවා කියලා. ඒ නිසා යූසර් එක්ස්පීරියන්ස් ඩිසයිනර් කෙනෙක් කියලා කියන්නේ කස්ටමර් කෙනෙක් නෙවෙයි. එයා හැමදේම දන්නේ නැහැ. හැබැයි එයාට හැකියාව තියෙනවා ප්‍රොබ්ලම් එක දිහා බලලා මේ එකතු කරගන්න තොරතුරුත් එක්ක ඒවා අවශ්‍ය ඇනලිසිස් සහ අනිකුත් යූසර් රිසර්ච් කරලා තේරුම් බේරුම් කරගෙන ටීම් එකට ගයිඩ් කරන්න මොන වගේ දෙයක් කරෝතින් මේ ප්‍රොජෙක්ට් එක ඇතුලේ මේ ප්‍රොබ්ලම් එක සෝල්ව් කරගන්න පුළුවන්ද කියන ඒ ගයිඩන්ස් එක ටීම් එකට දෙන්න එයාට හැකියාව තියෙනවා. නමුත් එතනින් එහාට ප්‍රොජෙක්ට් එකේ ගන්න හැම ඩිසිෂන් එකකදීම ටීම් එකකට එකතු වෙලා හැමෝගෙම සාමූහික අදහස් විමසලා තමයි ඒ තීරණ අරගන්න අවශ්‍ය වෙන්නේ. ඒ නිසා ඔයා ප්‍රොජෙක්ට් එක ඩ්‍රයිව් කරන කෙනෙක් නම් ඔයාගේ ප්‍රොජෙක්ට් එකේ යූසර් එක්ස්පීරියන්ස් ඩිසයිනර්ගෙන් එහෙම දෙයක් බලාපොරොත්තු වෙන්නත් එපා සහ ඔයා යූසර් එක්ස්පීරියන්ස් ඩිසයිනින් කරන කෙනෙක් නම් ප්‍රොජෙක්ට් එක ඇතුලේ ඔයාත් මම හැමදේම දන්නවා කියලා හිතාගෙන ඉන්නට එපා. ඔයා අවශ්‍ය තොරතුරු ටික එකතු කරලා ඒකට කෙරෙන්න ඕන විදිහ ගැන යම්කිසි මඟ පෙන්වීමක් ලබා දෙන ටීම් ෆැසිලිටේටර් කෙනෙක් මිසක් ඔයා කියන දේ තමයි හරි. ඔයා කියන දේ ටීම් එක අනිවාර්යෙන් ෆලෝ කරන්න ඕනේ කියන තැන ඔයා ඉන්නත් එපා. අපි හිතමු අපි මේ හැම දෙයක්ම හරි විදිහටම කරනවා. ඒ කරලා අපේ ප්‍රොඩක්ට් එක වෙළඳපොළට රිලීස් කරාට පස්සේ අපේ ප්‍රොඩක්ට් එකේ ඉම්ප්‍රූව් කරන්න තව ගොඩක් තැන් තියෙන්න පුළුවන්. එක්ස්පීරියන්ස් එකක් ඩිසයින් කරද්දී අපිට සමහර දේවල් හොඳට ඇනලිස් කරලා තේරුම් අරගෙන සමහර දේවල් ඩිසයින් කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒ වගේම තවත් සමහර තැන්වලදී අපට එක්ස්පෙරිමන්ට් කරන්න වෙන අවස්ථාත් එන්න පුළුවන්. වැදගත් වෙන්නේ ඒ එක්ස්පෙරිමන්ට් එකක් හින්දා ප්‍රොජෙක්ට් එකට ෆයිනෑන්ෂලි වෙන්න පුළුවන් පාඩුව අවම වෙන විදිහට ඒ එක්ස්පෙරිමන්ට් එක කරන්න උත්සාහ කරන එක. ඒ නිසා ඔයාගේ ප්‍රොජෙක්ට් එක ඇතුලෙන් ඔයා එළියට දාන්නේ
පර්ෆෙක්ට් ප්‍රොඩක්ට් එකක් එහෙම නැත්නම් පර්ෆෙක්ට් සර්විස් එකක් කියලා ඔයා හිතනවා නම් එහෙම හිතන තැනදීම ඔයාට ඒ ප්‍රොඩක්ට් එකට එහෙමත් නැත්නම් ඒ සර්විස් එක වෙනුවෙන් කරන්න පුළුවන් ලොකු ඉම්ප්‍රූව්මන්ට්ස් ප්‍රමාණයක් මගේ ඇරෙන්න පුළුවන්. අපිට කොතනද වැරදුනේ? අපිට මොනවද මීට වඩා හොඳ විදිහට කරන්න පුළුවන්කම තිබුණේ කියන දේ අහගෙන වැඩ කරන එක තමයි ප්‍රොඩක්ට් එකේ හෙල්දි ඉම්ප්‍රූව්මන්ට් එකට ගොඩක්ම බලපාන්නේ. ඒ නිසා දෙයක් වරදීවි කියලා එක්ස්පෙරිමන්ට් කරන්න බය වෙන්න එපා. වැදගත් වෙන්නේ ඒ එක්ස්පෙරිමන්ට් එකෙන් අපි ඉගෙන ගනිපු දේ කොහොමද ෆියුචර් ඔපචුනිටි එකක් කරගන්න කියලා ප්‍රොජෙක්ට් එක ඇතුලේ. මෙන්න මේ කියන මයින්ඩ්සෙට් එක ඔයාගේ ප්‍රොජෙක්ට් එක ඇතුලේ ප්‍රොඩක්ට් ටීම් එකේ මේන්ටේන් කරන්න පුළුවන් නම් බොහොම ඉක්මනට ඔයාගේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක හරි ඉතාම සක්සස්ෆුල් ප්‍රොඩක්ට් එකක් හරි සර්විස් එකක් හරි කරගන්න ඕගොල්ලන්ට අවස්ථාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එකේ කන්ටෙන්ට් එක මෙතනින් ඉවර වෙනවා. අද වීඩියෝ එකෙන් අපි කතා කරේ මේ user experience designing ගැන. එහෙමත් නැත්නම් user experience designers ලා ගැන තියෙන වැරදි මත සහ කොහොමද ඒවා අපි හරි විදිහට තේරුම් ගන්න කියන කාරණාව මම ඉන්ඩස්ට්‍රි එකේ ඉගෙන ගනිපු දේවල් සහ මම ලැබපු අත්දැකීම් එක්ක ඕගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න තමයි අද වීඩියෝ එකෙන් අපි උත්සාහවන්ත වුණේ. ඒ වගේම ඔයා ඉන්ඩස්ට්‍රි එකේ දැනට වැඩ කරන කෙනෙක් නම් ඔයාටත් මේ වගේ බෙදා හදා ගන්න ගොඩක් කාරණා ඇති, තවත් වෙනස් අදහස් ඇති. ඒ හැම දෙයක්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් එකතු කරලා වීඩියෝ එක බලන හැමෝමත් එක්ක බෙදා හදා ගන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම අද කන්ටෙන්ට් එකෙන් ඔයගොල්ලන්ට වටින දෙයක් එකතු වුණා නම් වීඩියෝ එකට ලයික් කරලා ඔබේ අදහසුත් කමෙන්ට් සෙක්ෂන් එකට ඇඩ් කරන්න කියලා කියනවා. ඒ වගේමයි ඔයා වගේ තවත් කෙනෙක්ට මේ වීඩියෝ එක බලලා දෙයක් එකතු කරගන්නට වීඩියෝ එක ෂෙයා කරන්න කියලාත් ආරාධනා කරනවා. එහෙමනම් ගිහින් එන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම ආය හමු වෙනකන් සතුටින් පරිස්සමෙන් ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Let's see.